හොඳයි සුබ සන්ධ්‍යාවක්. Good evening to all. අද අපි ආරම්භ කරනවා පළවෙනි assignment එකට අදාළ lesson එක psychological counseling, student counseling and career guidance කියන එක තමයි අපේ මාතෘකාව. පොඩි සිංහල පැහැදිලි කිරීමක් කරොත් psychological counseling මනෝවිද්‍යා උපදේශනය, student counseling ශිෂ්‍ය උපදේශනය and career guidance මාර්ගෝපදේශනය නෝක තමයි මාතෘකාව. එතකොට psychological counseling එහෙම නැත්නම් මනෝපදේශනය මේකේ මානසික උපදේශනය කියලා ගහලා තියෙනවා. අපි normally use කරන්නේ මනෝපදේශනය කියන වචනය. එතකොට මේ විෂයන් අපිට ඊටම වැදගත් ගුරුවරයෙක් හැටියට වැඩ කරනකොට මේ උපදේශනය කියන විෂය. එතකොට අපි පෞද්ගලිකව කල්පනා කරනවා සෑම ගුරුවරයෙක්ම ඉගෙන ගන්න ඕන ප්‍රබලම විෂයක් මේ උපදේශනය කියලා කියන්නේ. සාමාන්‍යයෙන් රජයේ පාසල් වල ළමයි 395ට වැඩි නම් සර්කියුලර් එකක් තියෙනවා උපදේශන ගුරුවරයෙක් නිදහස් කරගන්නවා කියලා. ඒ කියන්නේ වෙනත් විදිහකින් කිව්වොත් කිසියම් වෙනත් උපාධියක් තියෙන කෙනෙක් උපදේශනයේ පිළිබඳව අවබෝධයක් තියෙනවා නම් ඒ ගැන ඉගෙනගෙන තියෙනවා නම් සහය අවබෝධය තියෙනවා නම් එයාට උපදේශන ගුරුවරයා හැටියට පාසලේ වැඩ කරන අවස්ථාවක් හදලා දෙනවා. ඒ වගේම පාසලේ වෙනම කාර්යාලයක් ස්ථානයක් හදලා දෙනවා. උපදේශන කටයුත්තේ නිරත වෙන්න පුළුවන් පසුබිමක් තියෙන විදිහට ඒකේ උපකරණ සැලසුම් කරනවා. එහෙම කරලා හදලා දෙනවා. එතකොට ලංකාවේ නම් බොහෝ වෙලාවට කරන්නේ ප්‍රධාන පාසල් වල ළමයි 1000ක සීමාවේ පාසල් වල මේක කෙරෙනවා. නමුත් ඉතින් තවත් සමහර පාසල් උපදේශන ගුරුවරයා කියන්නේ එක්කෝ ආගම උගන්වන කෙනා, එක්කෝ විද්‍යාව උගන්වන කෙනා, එහෙම නැත්නම් කිසිම වැඩකට වැඩම්ම නැති කෙනා. ඒකෙන් උපදේශනය කියන එක එතනින් අවසන් වෙනවා. හරිද? උපදේශනය එතනින් අවසන් වෙනවා. එහෙනම් උපදේශනය කියන විෂයට දාන්න ඕන ඒ ගැන අවබෝධයක් තියෙන, විෂය අවබෝධය තියෙන, ශිෂ්‍ය උපදේශනය ගැන අවබෝධයක් තියෙන, ශිෂ්‍යයා අවබෝධ කරගෙන ඉන්න කෙනෙක් වෙන්නේ නේද? ඒ නම් ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ දැන් මේ ලංකාවේ වැඩ කෙරෙන කලාව තුල බරපතල ගැටලු තියෙනවා. හරිද? ඒ වගේ වාතාවරණයකදී තමයි ඔයගොල්ලෝ මේ විෂය ඉගෙන ගන්න. ඔබ පොඩි සටහනක් දාගන්න ટોපික් එක හැටියට ලියන්න. psychological counseling, student counseling and career guidance කියලා මාතෘකාව ලියන්න. එතකොට ඔබට එක assignment එකක් මේ සම්බන්ධයෙන් කරන්න එනවා. එතකොට ඒ assignment එකේදී ඔබගෙන් ප්‍රශ්නයක් අහනවා. ඒකට අවශ්‍ය කරන මූලික අවබෝධය අපි මේ දේශනාවේදී අද ඔබට ලබා දෙනවා. එතකොට මේකේ සටහන් වෙනවා psychological counseling is a professional service that helps people understand their thoughts, feelings and behavior. It supports people in solving personal, emotional or mental health problems and improving their well-being. Well-being ගැන කතා කරනකොට අපි කතා කරනවා mental well-being, physical well-being ඉතින් මේ වගේ well-being ගැන. ඒතර මේකේ ඉතා පැහැදිලිව සිංහලෙන් සටහන් කරලා තියෙනවා. මානසික උපදේශනය නැත්නම් මනෝපදේශනය කියන වචනේ නිතරම ඔයගොල්ලෝ යොදා ගන්න. මනෝපදේශනය යනු පුද්ගලයෙකුගේ සිතුවිලි, හැඟීම් සහ හැසිරීම් තේරුම් ගැනීමට, වගේම මානසික චිත්ත වේගීය හා පෞද්ගලික ගැටලු විසඳා ගැනීමට වෘත්තීයමය උපකාර ලබා දීම. එහෙනම් මම ගිය සතියේ මතක් කළා මනෝපදේශනය කියලා කියන්නේ. ඔබ මේ ස්ලයිඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මනෝපදේශනය කියලා කියන්නේ උපදෙස් දීම, අවවාද දීම, අනුශාසනා කිරීම වගේ දෙයක් නොවේ. හොඳට අදාළ
කෙනාට සවන් දීමෙන් ඔහුට බලපාලා තියෙන ඔහුගේ ගැටලුව අවබෝධ කරගෙන බොහොම ඉවසීමෙන් ඔහුව තේරුම් අරගෙන සුහදශීලීව ඔහු සමග කතා කරමින් හොඳ PR එකක් පවත්වාගෙන යමින් තමයි මේ කාර්යය කරන්න ඕනේ. PR කියලා කියන්නේ public relations. අපි මහජන සම්බන්ධතා කියලා කියනවා. එතකොට හොඳ PR එකක් අපිට අවශ්‍ය වෙනවා අපේ සාමාන්‍ය ජීවිතය හොඳින් ගත කරන්න. ඒ කියන්නේ අපි හැම කෙනෙකුටම බොහොම සුන්දර පිළිගැනීමක් දෙන්න ඕන. Good morning, good evening, right? Like that. ඒ වගේ නේද? ඒතර අපි මේ මූලික ආචාර 59 වෙනකම් අපි good morning දෙකෙන් පස්සේ good evening කියනවා. දෙක කියන්නේ 8ට හමුණත් අපි හමුවීමකදී good evening කියලා කියන්නේ. සමුගන්නකොට තමයි අපි good night කියලා කියන්නේ නේද? එතකොට මේ දේවල් පුරුදු වෙන්න ඕන. ඒක PR එකට අයිති දේවල්. public relations වලට අයිති දේවල්. එතකොට ඒ සුහදතාවයේ ගුරුවරයෙක් හැටියට ඊටාම වටිනවා. මොකද ළමයි වර්ග කරනවා ගුරුවරු. අපෝ එයා hina වෙන්නේවත් නැන්නේ. ඒ කතා කරන්නේ ළමයි එක්ක තමන්ගේ තත්ත්වය ආරක්ෂා කරන්න සමහර ගුරුවරු ළමයි එක්ක කතා කරන්නේ. එතනින්ම මේ වෘත්තික භාවයේ බිඳ වැටෙනවා. හොඳට මතක තියාගන්න. එතකොට ගුරුවරයා කියන්නේ බොහොම සුහදව ළමයාව අවබෝධ කරගන්න, ළමයා කතා කරන්න ආස හිතෙන බොහොම ආදරණීය චරිතයක් වෙන එක තමයි ගුරුවරයා කියන්නේ. ගුරුවරයා කියන්නේ මේ මුල ඉඳලා උගන්නගෙන යන කෙනා නෙවෙයි. අපේ ලංකාවේ එහෙමනේ ගුරුවරයා කියන්නේ. අර සර් හොඳයි, මේ සර් හොඳයි. යා හොඳට උගන්වනවා. ඇත්ත වශයෙන්ම දැනුම කියන එක ඔබ මේ භූමිකාව කරන කාලේ වෙනකොට කොහොම සුළු දෙයක්. knowledge is simple one. knowledge equal to money. Yes, no problem. ඒ වුණාට knowledge කියන එක ගන්න පුළුවන් ක්‍රමවේද ගොඩක් තියෙනවා. ඒ නිසා මිල කරන්න බැරි දේ තමයි ඔබගේ සුහදතාවය. මම අහලා තියෙන වාක්‍යයක් ඔබ සුහද වීමේ යුතුයකම ඉටු කොට නැතිනම් කිසිදු යුතුයකමක් ඉටු කොට නැත. අන්න ඒව ලියා ගන්න. මොකද්ද? ඔබ සුහද වීමේ යුතුයකම ඉටු කොට නැත්නම් කිසිදු යුතුයකමක් ඉටු කොට නැත. කරන කොච්චර ලස්සන වාක්‍යයක්ද කියලා මොනතරම් පුළුල් අර්ථයක් තියෙනවද කියලා ඒක ඇතුලේ ඒ විශාල අර්ථය අපේ ජීවිතවලට හරි වැදගත්. මිනිස්සෙකුට කොන්දේසි විරහිත පිළිගැනීමක් දෙන්න ඕන. ඔය කතෝලික ධර්මයේ තුල තියෙන ලස්සන වාක්‍යයක් තමයි විනිශ්චය විරහිත පිළිගැනීම කියන එක. මොකද්ද? අන්න නෝට් කරගන්න. විනිශ්චය විරහිත පිළිගැනීම. අපි මිනිස්සෙක් එක්ක කතා කරනකොට අපි යාට දෙන්න ඕන විනිශ්චය විරහිත පිළිගැනීමක්. ඒ කිව්වේ ඒ කියන්නේ යාගේ අතීතය පිළිබඳව අපි අහලා තියෙන දේවල් පදනම් කරගෙන එයාගෙන පූර්ව නිගමනයකට එන එක වැරදි. අපි ගුරුවරු හැටියට, උපදේශකයෝ හැටියට සහ උපදේශනයේ යෙදෙන්නෝ හැටියට. එහෙනම් අපි මොකද කරන්නට ඕනේ? හොඳ අවබෝධයක් එයා ගැන මේ මොහොතේ ලබා ගන්නගෙන සුහද වෙන එක තමයි අපි කරන්නට ඕනේ. එහෙනම් මුල්ම කාරණාව ඔබ තේරුම් ගත්තා. මොකද්ද මනෝපදේශනය කියලා කියන්නේ? පුද්ගලයේ සිතුවිලි හැඟීම් හැසිරීමේ සියල්ල තීරුම් ගැනීමට මානසිකව චිත්ත වේගීව එහෙම නැත්නම් පෞද්ගලිකව ගැටලු විසඳා ගැනීමට වෘත්තියම වශයෙන් උපකාර කිරීම. හරිද? අර අපි කතාවක් කියනවනේ තව ලස්සන ප්‍රශ්නය අනුන්ගේ වෙනකන් පිළිතුර දාර්ශනිකයි නේද? ප්‍රශ්නය අනුන්ගේ වෙනතුරු පිළිතුර දාර්ශනිකයි. ඒතර ප්‍රශ්නේ අපේ වුණාම අපි කොහොමද ඒක මැනේජ් කරගන්නේ? දැන් අපිට අහන්න ලැබෙනවා ඊටාම ඉහළ තනතුරු කරපු අය අවසානයේ සියදිවි විනාසා ගන්නවා. ඒක මානසික රෝගයක්. අපි පුහුණු වෙන්නට ඕන ජීවිතේට මුහුණ දෙන්න, ප්‍රශ්න වලට මුහුණ දෙන්න, ඒවා බැලන්ස් කරගන්න. ඒක තමයි මේ දෙයින් ඔබ ඉගෙන ගන්න. ඔබ ගුරුවරයෙක් වෙන්න දරන මේ උත්සාහය
ඔබ දන්නවද? ඔබ පළවෙනියෙන්ම කරන්නේ පිරුණු මිනිස්සෙක් කරන එක. ඒ තමයි වැදගත්. ගුණක් හොඳට මතක තියාගන්න. ඔබ එන්නෙම සමාජයක් යහපතට ගෙනියන බලාපොරොත්තුවෙන්. ඔබට නැහැ පටු පරමාර්ථයක්. යාන වාහන ගන්න දඩබඩ ගාලා දියුණු වෙන්න. එහෙම එකක් නෑ. ඔබට තියෙන්නේ බොහොම සාදු චෛතසිකයක්. එහෙම නැත්නම් මේ යහපත් සිතුවිලි පරම්පරාවක් ඔබට තියෙන්නේ. මං හරි සතුටුයි ඔබ ගැන. ඒක තමයි වෙන්න ඕන. මිනිස්සෙක් වෙන්න ඕන. තමන් ලෝකයට වැඩදායි මිනිස්සෙක් වෙන්න වෙහෙස ගන්න එක වෙන්න ඕනේ. ඉතින් ඒ ඔබගේ ශ්‍රමයට යහපත් ගෙවීමක් කරන එක විය යුතුයි ඔබට මිනිස්සෙක් හැටියට ජීවත් වෙන්න. ඒක වෙනම ප්‍රතිපත්තිමය එකඟතාවයක්නේ. මම නම් හරියට කනගාටු වෙනවා මේ මොන්ටිසෝරි එහෙම නැත්නම් මුල්ලමාවිය සංවර්ධන මධ්‍යස්ථානවල ඉන්න ගුරුවරුන්ට කරන ගෙවීම ගැන. හරිම කනගාටුදායකයි. ඒක එසේ නොවිය යුතුයි. සහායක ඊට වඩා දියුණු විය යුතුයි. early childhood development පිළිබඳ ඩිග්‍රියක් නැති කෙනෙකුට මොන්ටිසෝරි වල වැඩ කරන්න දෙන්න හොඳ නැහැ. හරිද? මේක වැරදියට තීරුම් ගන්න එපා. දැනට යන ක්‍රමය තුල ඔබට වැඩ කරන්න වෙනවා. නමුත් ඉදිරියේදී ඒවා වෙනස් වෙන්නට ඕන. මොකද එතනට යන කෙනා තමා ඉතාම බුද්ධිමත් ගුරුවරයෙක් වෙන්න ඕනේ. ළමයෙක්ගේ ජීවිතයේ ටර්නින් පොයින්ට් එක තියෙන්නේ එතන. ඔබට තවම මතක ඇති ඔබව මොන්ටිසෝරියේ වඩාගෙන හිටපු ටීචර්. ඔබට තවම මතක ඇති මොන්ටිසෝරියේදී ඔබත් සමග සෙල්ලම් කරපු ටීචර් නේද? ඒ බලන්නකෝ ඒ මිනිස්සු ඔබගේ ජීවිත වෙනස් කරන හැටි. සමහර විට ඔබ අද මේ ගුරුවරයෙක් හැටියට වාඩි වෙලා ඉන්නෙත් ඒ ඔබගේ විශේෂ හිතේ සටහන් වෙච්ච ගුරුවරයෙක් නිසා වෙන්න පුළුවන්. ඔබ ඊටම ආදරය කරන ගුරුවරයෙක් නිසා වෙන්න පුළුවන් අද ඔබ මේ මට සවන් දෙන්නේ. ඒ නිසා මුලින්ම මේ වචන ටික කටපාඩම් කර ගැනීම ඔබට ගොඩක් වැදගත්. මොකක්ද උපදේශනය කියන්නේ කියලා භාෂා දෙකෙන්ම තියෙනවා. ඔබ ඉංග්‍රීසියෙන් ප්‍රැක්ටිස් කරගන්න. ඒක ඔබට වැදගත්. සිංහලෙන් බලා ගන්න. ඒකේ තමයි අපි මනෝපදේශනය කියන එක මූලිකව හඳුනාගත්තේ. ඊළඟ ස්ලයිඩ් එකට අපි යනවා. ස්ටුඩන්ට් කවුන්සිලින් ශිෂ්‍ය උපදේශනය කියන්නේ මොකක්ද? ඒකනේ අපේ වැදගත්ම මාතෘකාව. උපදේශනය කියන දැනගෙන තමයි අපි ආවේ මෙතනට. හොඳද? ඔබට ඉදිරියේ ගුරුවරයෙක් වෙලා ඔබට පුළුවන් DBS එකේම වෙනම උපදේශන වැඩසටහන් තියෙනවා. උපදේශන පාඨමාලා තියෙනවා. ඔබට ඒවට කොහොමත් අපි සම්බන්ධ වෙන්න අවස්ථාව දෙනවා. ඔබ අපේ සම්පත් පුද්ගලයෙක්. ඔබ අප විශ්වාස කරන කෙනෙක්. ඔබට අපි කොහොමත් අතහිත බොහොම ආදරෙන් දෙනවා. ඔබට අවශ්‍ය කරන දැනුම ලබා ගන්න හැම විදිහකම අවස්ථාවල් අපි හදලා දෙනවා. එතකොට මේක කියනවා student counseling helps students slow academic, personal, social and emotional problems. It helps them improve learning, confidence and the decision making is a very important thing because self-confidence is very important for us to make decisions and need to ශිෂ්‍ය උපදේශනය කියලා කිව්වම අධ්‍යාපනික පෞද්ගලික සමාජික චිත්තවේගීය ගැටලු විසඳා ගැනීමට ශිෂ්‍යන්ට උපකාර කිරීම. ඇත්තටම අද ශිෂ්‍යයෝ ඉන්නේ පුදුම පීඩනයකින්. පළවෙනි එක තමයි ගුරුවරයයි ළමයිනුයි හදා ගන්නවා ලොකු ગેප් එකක්. කිසිම ගුරුවරයෙක් ළමයෙක් එක්ක බත් කටක් කන්නේ නැහැ. අපෝ ඕකුන්ව පැත්තකින් තියන්න ඕකුන් එනවා කරේ නගින්න. දැන් බලන්න මේ ඉන්න වැඩවසම් මානසිකත්වයක් නෙමේ අපේ ගුරුවරු ගාව තියෙන්නේ. අද්දෙයියනේ. ලෝකෙ කොච්චර වෙනස් වෙලාද? දැන් අපි දන්නවා දරුවනේ දැන් ලෝකේ දියුණුම අධ්‍යාපනය තියෙනවා කියලා අපි සලකන්නේ ෆින්ලන්ඩ් වලනේ. right? ලෝකේ හොඳම අධ්‍යාපනය තියෙනවා කියලා අපි සලකන්නේ ෆින්ලන්ඩ් වල. එතකොට ෆින්ලන්තේ ක්ලාස් රූම් එකක ඉන්න ළමෙක් හැන්ඩ්ස් අප් කරලා කියනවා ටීචර්ට
teacher, uh, excuse me, I have to go to a restroom. Okay, so I have to go to restroom. Okay, sure, you can go. You may go. මේ මට පොඩ්ඩක් විවේකාගාරයට යන්න සිද්ධ වෙනවා. ඔයා යන්න. ඒක අපේ ඉස්කෝලේ වල ඇහුවනම් කොහොමද? බුදු අම්මෝ නේද? ඒ නිසා ඒ දියුණුව මෙහෙට ගන්න සෑහෙන කාලයක් යනවා. ගුරුවරු තුල ආකල්ප වෙනස් කරන්න ඕනේ ඉස්සෙල්ලා. දැන් අපි හිතමු නැගිටලා ටිකක් තරහින් වගේ කතා කරනවා ශිෂ්‍යයෙක්. ටීචර් ඔය උගන්වපු කාරණාව වැරදි ටීචර්. ඉන්නේ මගෙන් ඉගෙන ගන්න එක්ක ඔයා. ඒ කියලා රැක වාඩි කරලා ජීවිතේට ප්‍රශ්නයක් අහන්න නැති විදිහට පන්තිය ළමයින්ගේ ඔලු ටික හදනවා. ඉතින් උන් ජීවිතේට ප්‍රශ්නයක් අහන්නේ නැහැ. හරි හෝ වැරදි හෝ ඒවා. විය යුත්තේ මොකක්ද ඔබගෙන්? මේ ප්‍රශ්නේ ආපු ළමයාට හරි පුතා වාඩි වෙන්න. මම හරි කැමතියි ඔයා හැමෝම නැගිටලා ප්‍රශ්න කරනවට. මොකද ප්‍රශ්න කරන ළමයින්ටයි මම කැමති. එතකොටයි මටත් අලුත් දේවල් ඕගොල්ලන්ට කියලා දෙන්න පුළුවන්. හැබැයි ඒ නැගිටිනකොට excuse me කියලා නේද? එහෙම ඒ ආචාර ධර්ම පුරුදු වෙන්න ඕනේ. නමුත් ඔයා බොහොම හොඳ ළමෙක්, ඔයා හොඳ නායකයෙක්. අන්නේ ළමයව අප් කරන්න ඕනේ. එයාට ආත්ම විශ්වාසය දෙන්න ඕන. අනිත් ළමයි ඔබගෙන් ප්‍රශ්න කරන තාලෙට ඒක හැන්ඩල් කර ගන්න ඕනේ. ඒක තමයි ගුරු භූමිකාව කියන්නේ. right? එහෙම නැතුව ඒ ළමයාට බයිනවා අනිත් තුන් එක එක ප්‍රශ්න අහන්න නැති වෙන්න. ඉතින් ඔබ දැනගත යුතු දේවල් ගොඩක් තියෙනවා ඔබට. ඒ නිසා මේ ශිෂ්‍යයා බොහෝ ගැටලු වලින් පෙළෙන කාලයක් මේක එකක්. තමන්ගේ ගෙවල් වල ප්‍රශ්න. ඔබ කොහොමද ඒක හැන්ඩල් කරන්නේ? ළමයි ගෙදර අම්මගේ තාත්තගේ ප්‍රශ්නයක් නිසා පන්ති කාමරේ සෑහෙන ගැටලු ගොඩක ඉන්නවා. ඔබ කියන්න ඕන මොකක්ද එයාට? පුතේ ඔය ප්‍රශ්නේ ඔයාගේ නෙවෙයිනේ. ඔය ප්‍රශ්නේ ඔයාගේ අම්මගේ තාත්තගේ. හරි නේද? ඒ දෙන්න ඒ ප්‍රශ්නේ විසඳ ගනී සහ විසඳ ගන්න ඕන. ඔයාගෙත්තත් තව අවුරුදු 10කින් 15කින් මෙහෙම පවුලක් ඇති වෙනවා. ඒ පවුලට ප්‍රශ්න එනවා. ඒ ප්‍රශ්නේ පවුල ඔයා විසඳන්න ඕනේ. ඒ විසඳන්න ඔයා දැන් ඉඳලා ඉගෙනගෙන ලෑස්ති වෙන්න ඕන. නැත්නම් අද ඔයගොල්ලෝගේ අම්මා තාත්තා ප්‍රශ්න වලට මුහුණ දෙනවා වගේ ඔයාටත් වෙනවනේ. එතකොට ඔයා අම්මට තාත්තට ආදරෙයි කියන්නේ ඒ තියෙන ප්‍රශ්නේ ඔයා ගන්න එක නෙවෙයි. ඔයාගේ ජීවිතේ වෙනම ගොඩනගා ගන්නට ඕන. right? වෙනම ගොඩනගා ගන්න ඕන. එතකොට තමයි ඔයාගේ අම්මට තාත්තට මේ ප්‍රශ්න වලින් මිදෙන්න ඔයාට උදව් කරන්න පුළුවන්. එහෙම නැතු ඔයා මේ ප්‍රශ්නේ මිදිලා ඒකට අඬලා පහුවදා ඉස්කෝලේ යන්න නැතුව ඉඳලා මේකෙන් මොකද්ද වෙන්නේ? තවත් ප්‍රශ්න නිර්මාණය. අන්න ගුරු භූමිකාව කියන්නේ ඒක. ඒ කියන්නේ ගුරු භූමිකාව කියලා ගුරුවරයා ඒක තේරුම් ගන්න. තිය අය ඉන්නවා නම් ඒ අය ජීවතුන් අතර නැහැ. නේද? ඉතින් ඒ නිසා ඒ ප්‍රශ්න අවම කරගෙන මානසික පීඩන අවම කරගෙන ජීවිතයට මුහුණ දෙන හැටි අපි ගුරුවරු හැටියට කියලා දෙන්නට ඕන. මේ වෘත්තිය මේක බොහොම ප්‍රබල වෘත්තියක්. ඔබ මතක තබා ගන්නට ඕන. ඔබ අදහන ආගම කවරක් වුණත් ඔබ මිනිස්සුන්ගේ ඇස් පාදනකොට, ඔවුන්ට ආදරය කරනකොට, ඔවුන්ව ගොඩනගනකොට, ඔවුන්ගේ ආදරණීය ගුරුවරයා වෙනකොට ඔබට සබහා දහම සලකනවා. මම නිතරම ගුරුවරුන්ට කියන්නේ මේ ළමයි ඔබගේ ළමයි වගේ වැඩ කරන්න එපා. මේ ළමයි ඔබගේ කියලා හිතලා වැඩ කරන්න. ඔබට ඔබගේ දරුවන්ට සබහා දහම සලකනවා. right? ඒක වළක්වන්න බෑ. ඒ නිසා ඔබ ගුරුවරයෙක් වෙන්න මතක තියාගන්න ඕන. ඔබ සුවිශේෂ කාර්යභාරයකට මුල පුරන්නේ. ඒකට ඔබට අවශ්‍ය කරන උපරිම ආත්ම විශ්වාසය, උපරිම හැකියාව, නිපුණතාවය අපි මේ වැඩසටහනෙන් ලබා දීලා තමයි ඔබව මේ වැඩසටහනෙන් එළියට යවන්නේ පරිපූර්ණ ගුරුවරයෙක් හැටියට. ඒතර එහෙනම් ශිෂ්‍ය උපදේශනය කියලා කියන්නේ අධ්‍යාපනික, පෞද්ගලික, සමාජීය සහ චිත්ත වේගික ගැටලු විසඳා ගැනීමට ශිෂ්‍යයට උපකාර කිරීම. බලන්න මොනතරම් පින් කාර්යයක්ද
කියලා ඔබට කරන්න තියෙන යෝග්‍ය ගෙනීම ඉතාම වැදගත් කරගන්න. ගුරුවරයෙක් මෙහෙමයි වෙන්න ඕන කියන එක ඔබ ඔළුවට ගන්න. ඔබට ඒක ඉතා වැදගත් වෙනවා. ඉංග්‍රීසියෙන් ප්‍රැක්ටිස් කරගන්න. සිංහලෙන් අවබෝධ කරගන්න. ඔබට ඒක ප්‍රයෝජනවත්. හොඳයි අපි දෙවෙනි අංකයට යනවා. ඒකේ ළඟ ස්ලයිඩ් එකට අපි යනවා. ඔව්. මොකක්ද මේ රැකවරණය care right? care කියන වචනේ ඔබ නිතර හොඳට අහලා තියෙනවනේ නේද? මගේ මතකයේ හිටින මොබිටෙල් ලගේ තියෙන්නේ ඔය වගේ වාක්‍යයක් තියෙනවා නේද? care කියන වචනේ දාලා රැකවරණය. Student care means protecting and supporting students' physical control, social and educational well-being. It provides a safe and caring learning environment. ශිෂ්‍ය රැකවරණය කියලා කියන්නේ ශිෂ්‍යයන්ගේ ශාරීරික, මානසික, සමාජීය සහ අධ්‍යාපනික යහපැවැත්ම ආරක්ෂා කරමින් සහාය ලබා දීම. ඒ ආරක්ෂිත හා හිතකාමී ගිණුම් පරිසරයක් සපයයි. ඇත්තටම පාසල් යන්න ළමයි ආසයි. එයා ආසාව හදලා දෙන්න ඕනේ. මට මගේ පාසල් කාලය මතකයි බොහොම ආදරණීය පාසල් සමයක්. ඉතින් පුංචි කාලේ නම් මම ඉස්කෝල ගියේ සෙල්ලම් කරන්න. පුංචි කාලේ ඉස්කෝල ගියේ සෙල්ලම් කරන්න. මට ඒ ලෙවල් පන්තියට යන්න ඕන කියලා හිතුනේ පොත් 4ක් අරන් යන්න. ඉස්සර අර මේ ඩයරි කවරයක් අස්සට පොඩි පොත් 4ක් දාලා ඒක අරන් යනවා හරි ලස්සනයි. ඒකට මම හරි ආසයි. දෙක මම හරි ආසයි දිගකාලී සමාන්දින්න. රයිට්? ඒතර මම ඒ ලෙවල් කළේ ළමයි මේ දිගකාලී සමාන්දින්නයි පොත් 4ක් ඉස්කෝලේ ගෙනියන්නයි. නේද? ඒක ඇත්ත කතාවක්. අසීමිත නිදහස දැකලා මට ඒකට මහා පෙරේතකමක් ඇති වුණා. මම ඇත්තට විශ්වවිද්‍යාලේ ගියේ මේ නිදහසේ ඉන්න. නේද? ඉතින් අපි අපේ ළමයින්ගෙන් ඉර හඳ බලාපොරොත්තු වෙන එක හරිද? මම මගේ ඇත්තමනේ ඔබට කිව්වේ මට තියනවාද එහෙම අයිතියක් ළමයෙකුට කියන්න. ඒ නිසා අපි දරුවන්ට අවශ්‍ය කරන සඵල රැකවරණය effective protection එක හරියට දෙන්න ඕනේ. අපිත් එක්ක තරහින් වැඩ කරන ළමයෙක් කියනවා ඌට තමයි වැඩි ආදරයක් දෙන්න ඕනේ. අපි ඒව ඉස්සරහට කතා කරමු. එතකොට එහෙනම් මේ ස්ටුඩන්ට් කෙයා කියලා කියන්නේ ඇත්තටම ශිෂ්‍යෝ කියන්නේ බොහෝම උවමනාවෙන් රැක ගන්න ඕන පිරිසක්. අපි ඉස්සරහට කේස් ස්ටඩි එකක් එහෙම කතා කරනවා. ප්‍රශ්නයක් ආවම කොහොමද ඒක විසඳන්නේ? විදුහල්පතිවරයෙක් හැටියට ගුරුවරයෙක් හැටියට කොහොමද ඒක විසඳන්නේ? අපි ඔබට ඒවා කියලා දෙනවා. එවනම් ස්ටුඩන්ට් කෙයා කියන එකයි ඔය සටහන් උනේ. right? ඊළඟට ස්ලයිඩ් එකට අපි යමු. career guidance මම හිතන්නේ දැන් අපිට ගොඩක් වැදගත් එකක් මේ මාතෘකාව. මුලින්ම අපි මනෝවිද්‍යාව කියන්නේ මනෝ උපදේශනය කියන්නේ මොකක්ද කියලා ඔළුවට දාගත්තා. ඊට පස්සේ අපි ඔළුවට දාගත්තා මේ ශිෂ්‍ය උපදේශනය කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ ශිෂ්‍ය රැකවරණය කියන්නේ මොකක්ද කියලා අපි ඔළුවට දාගත්තා. දැන් අපිට ඊටාම වැදගත් මාතෘකාවක් මේ career guidance කියන්නේ මොකද්ද? අද ඇත්තටම ළමයි ලොකු අනතුරක ඉන්නවා. ඒ අනතුර අනතුර තේරුම් ගන්න රජේ ගුරුවරුන්ටත් බැරි වෙලා තියෙනවා. මොකක්ද? සමහර අය තමන්ගේ දැන්වීම් වල ගහනවා නීති ප්‍රවේශය සඳහා වැදගත්ම විෂය තර්ක ශාස්ත්‍රය. හරි නීති. නීති කියන්නේ තර්කයනේ. තර්ක ශාස්ත්‍රය සහ විද්‍යාත්මක ක්‍රමය කියලා තියෙන විෂය විශ්වවිද්‍යාල උගන්වන්නේ දර්ශනය දාර්ශනික ගැටලු කියන විෂය යටතේ. ඒ විෂය නම දර්ශනය ෆිලොසොෆි කියන එක. ඉතින් ඒක හොඳ විෂයක්. නමුත් ඒ චින්තනය පදනම් වෙච්ච විෂයක් ඒක. නමුත් ඒක ලංකාවේ එහෙම ප්‍රබල වෙළඳපළක් නිර්මාණය වෙලා නැහැ. මේ නොදියුණු රටවල් වල ඇති.
ඒකෝර දැන් අපි එතන නීති විද්‍යාලයට සම්බන්ධතාවයක් ගොඩනගන්නේ නැහැ. ඒ නීති විද්‍යාලයට සම්බන්ධ වෙන විෂය තමයි දේශපාලන විද්‍යාව. ඒකත් නීති ප්‍රවේශයට බලපාන්නේ නැහැ. නීති ප්‍රවේශය කියලා කියන්නේ සිංහල ප්‍රශ්න පත්තරයකට ලකුණු 100ක් දීලා සාමාන්‍ය දැනීමට අපිට තර්ක ශාස්ත්‍රය තියෙන්නේ. නමුත් දේශපාලනය තුළ තියෙන සාමාන්‍ය දැනීම වැදගත් වෙන්න පුළුවන් සමහර වෙලාවට. නමුත් දේශපාලන විද්‍යාව අදාළ වෙන්නේ නීතිඥයෙක් වුණාම. ඒ කිව්වේ sorry නීතිය ඉගෙන ගන්න කාලේ. තියෙනවා constitutional law අනුක්‍රම ව්‍යවස්ථා නීතිය. අන්න නීති විද්‍යාලයේ දෙවෙනි අවුරුද්දේ ඉගෙන ගන්න විෂයක්. අන්න දේශපාලන විද්‍යාව ප්‍රයෝජනවත් වෙනවා. අපි දරුවන්ට ඇත්ත කියලා දෙන්න ඕන. දැන් ඊළඟට කට්ටියක් කියනවා මේ ආර්ට්ස් කරාම ජොබ් නෑ නේද? කොමර්ස් කරන්න. දැන් ඒක තව අපරාධයක්. අපි බලන්න ඕන ළමයා ඇත්ත වශයෙන්ම යාගේ කුසලතාවයේ තියෙන මොන පැත්තටද? ඇයි තාර්කික මනසක්ද? එයා මොන වගේ තීන්දුව తీරනද ගන්නෙ? එයා දැනුම පදනම් කරගෙන තීන්දුව తీරන ගන්න කෙනෙක්ද? එයාට මානසික කාරණා ගොඩක් වැදගත්ද? ඒක හරිම වැදගත්. ඒක හරිම වැදගත්. සමහර වෙනවා තර්කයේ මත වැඩ කරන ළමයි. එයා හරි ලොජිකල්, තාර්කිකයි. මට මතකයි මගේ චූටි පුතා ශිෂ්‍යත්ව විභාගේ ලියලා ඇවිල්ලා දැන් එයාගෙන් අහනවා කොහොමද පුතේ විභාගේ කියලා. හරි සතුටින් ඉන්නේ. හොඳට ලියලා විභාගේ. ඉතින් විභාගේ කෑලි කෑලි අහනකොට මම ඇහුවා පුතේ ඔයා අර බණ්ඩක්කා ගහක්ද වැලක්ද කියන එකට මොකද්ද ලිව්වේ උත්තරේ? තාත්තේ බණ්ඩක්කා වැලක්නේ. මම ඇයි පුතේ ඔයා බණ්ඩක්කා වැලක් කියලා ලිව්වේ? ඇයි තාත්තේ කරල් ඉන්නේ වැල් වලනේ බණ්ඩක්කා තාත්තේ ගිඩි නෙවෙයිනේ කරල්නේ තියෙන්නේ. කරල් ඉන්නේ වැල් වල. අන්න තර්කය. උත්තරේ වැරදි. අන්න තර්කය. තේරෙනවද? කියන්නේ අපේ වරද කොල්ල බණ්ඩක්ක ගහ දැකලානේ. හරිද? නමුත් අධ්‍යාපනය කියන්නේ ඒකනේ. නමුත් එයාගේ තර්කයක් ඉතල තියෙන්නේ. ඒතකොට දැන් මම ඒ කාලේ තේරුම් ගත්ත දයක් තමයි මෙයාට මේ අර ශාස්ත්‍රීය අධ්‍යයනයක් යකට යනකොට එයා යන්න ඕන වෙන පැත්තකට කියලා. හිතුවා විතරයි මම කවදාවත් මගේ ළමයින්ටවත් එහෙම නැත්තම් අර මගේ සම්බන්ධ දරුවන්ටවත් මම එහෙම මේක කළ යුතුයි කියලා කියන්නේ එයා හොයන් ආව මෙයාට උදව් කරන එක කරන්නේ. ඉතින් අද මගේ චූටි පුතා ඉන්නේ වෙන ශේෂ්ත්‍රයක බයෝමෙඩිකල් කියන ශේෂ්ත්‍රයේ. ඉතින් එදා මේ පුංචි කාලේ ආයි නිපුණතාවය පෙන්නවා. මට ඒක හිතෙනවා. මගේ හිතේ තියෙන දෙයක් ඔය මම මතක් කළේ. ඒ නිසා අපි මතක තියාගන්න ඕන මේ අත් දෙක මිට මොලවන් එන ළමයා හැමතිස්සෙම මොන හරි අරන් එන කෙනෙක්. මොන හරි අරන් එන කෙනෙක්. කිසිම ළමෙක් එන්නේ නැහැ ජීවන කුසලතාවයක් නැතුව මේ ලෝකෙට. මතක තියාගන්න. හරිද? හොඳට ඉගෙන ගන්න එක, හොඳට ඉගෙන ගන්න නැති එක, තේරුමක් නැති එක, කාලකන්ණියා එහෙම කෙනෙක් නැහැ. ඔබ ගුරු රේට එක මතක තියාගන්න. මොනවා හරි සුවිශේෂ කුසලතාවයක් ඔහු ඇය සතුයි. ඒ අවබෝධ කරගෙන ඔහු විකසිත කිරීම, ඇය විකසිත කිරීම ඔබ සතු කාර්යභාරය බව මතක තියාගන්න ඕනේ. කිසිදාක අමතක කරන්න එපා. මේ ඔබ ළඟට එන සියලු දෙනා එකම විදියට කියවන, එකම විදියට වැඩ කරන, එකම විදියට පාඩම් හිටින, හොඳ රිච් මෙමරි එකක් තියෙන එහෙම නෙවෙයි. නමුත් යාට වෙන කුසලතාවයක් තියෙනවා. මම හිතනවා ඔබ හරි පුදුම ඉස්කෝලේ කියවලා ඇති. ටොටෝ චාන් ටොටෝ චාන් කියන්නේ ජපානයේ හොඳ යානකි. ආදරේට තමයි ටොටෝ චාන් කියන්නේ. මේ ටොට්සුකෝ කුරයානකි මොන්ටිසෝරි යන කාලේ ඇයව පාසලෙන් අස් කරනවා. මේ ජපානයේ කතාවක්. පාසලෙන් අස් කරනවා. ඇයි අවිනීත ගෑනු ළමෙක් හැටියට. එයා ගල් ගහනවා, මාළුකාරයින්ට වද දෙනවා. මේ වගේ ප්‍රචණ්ඩ චරිතයක් ඇයව ඉවත් කරනවා පාසලෙන්. මේ දෙමාපියන්ට කියලා මෙයාව තියාගත්තු තනි ළමයි ටික හදාගන්නත් බෑ. එහෙමනේ කියන්නේ. මෙයාව තියාගත්තම අනිත් ළමයි හදාගන්න බෑ. නිසා මෙයාව අයින් කරනවා. මට ඔක කියනකොට අස්සෙන් තව කතාවක් මතක් වෙනවා. මම ඒක ඊළඟට කියන්නම්. නැත්තම් කතා දෙක පැටලෙන නිසා. ඉතින් මේ ගෝකුරයාන ගීවේ එළියට දානවා දෙමළි පිච්චිලා ගිය කෝච්චි පෙට්ටියක අඟුරු කෝච්චි පෙට්ටියක පවත්වාගෙන යන ඉස්කෝලේකට කෙල්ලව ගිහින් දානවා.
ඒ දාපුවා මේකේ ප්‍රින්සිපල් වලවල් හාරනකොට ගිහිලා මේ කෙල්ලත් ඒව හාරනවා. සෙල්ලම් කරනවා. අන්න තැන කෙල්ලට හම්බුණා. එයාගේ කුසලතා ටික දියුණු වෙනවා. එයා බොහොම නිදහසේ පරිසරයත් එක්ක ඉන්නවා. කුරුල්ලන්ට ගල් ගහනවා. අන්න එයා ලෝකයේ අවධානය දිනාගත්ත තොට්සුකෝ කුරයානගී නැමැති කතුවරිය බවට පත් වෙනවා. ඔබ මතක තියාගන්න ඕන මේ පාසල් හරහා තලලා පොඩි කරලා දාන්නේ ලෝකයට විවෘත වෙන්න ඉන්න මිනිස්සු. එනිසා ඔබ සතුව තියෙන බරපතල යුතුයකම තමයි මේ දරුවන් ආරක්ෂා කරගෙන ඉදිරියට ගෙනෙන්න. ඒක තමයි ඔබට සබහා දහම ලබා දෙන වගකීම. ඒක අමතක කරන්නට එපා. ලෝකේ හැමෝම ගුරුවරුන්ගේ හොඳ ගැන කතා කරලා තියෙන්නේ. මාව ගොඩනගපු ගුරුවරයා, මට ජීවිතේ දුන්නු ගුරුවරයා, මාව යහමඟට ගත්ත ගුරුවරයා, මට බලාපොරොත්තු දුන්නු ගුරුවරයා නේද? එමනේ අපි කියන්නේ. නමුත් ලෝකේ එක පොතක් ලියලා තියෙනවා ගුරුවරුන්ට විරුද්ධව. දයාබර ගුරුතුමිය වෙතටයි. එතකොට මේ පොතේ එක්තරා තැනක තියෙනවා ලස්සන වාක්‍යයක්. අන්න ඒකයි මට මතක් වුණේ. මොකද්ද මේ වාක්‍ය? අපගේ පාසල රෝහලක් වැනිය. හැබැයි මොන වගේ රෝහලක්ද? නිරෝගී පුද්ගලයන් රෝගී පුද්ගලයන් පිටමං කොට නිරෝගී පුද්ගලයන්ට වෙදකම් කරන රෝහලක් වැනිය. මොකද්ද? රෝගී පුද්ගලයන් පිටමං කර නිරෝගී පුද්ගලයන්ට වෙදකම් කරන රෝහලක් වැනියලු ඒගොල්ලෝ ඉස්කෝලේ. ඒ කියන්නේ මොකද්ද? වැරදි කරන උන් ඔක්කොම එළවෙනවා. නිවැරදි මිනිස්සු තියාගන්නවා. හරිද? ඒතුළු ස්පිතාලෙක කරන්න ඕන මොකද්ද? ලෙඩු තියාගෙන නිරෝගී අය යවන්න ඕනනේ. මේ පාසල කරන්නත් ඕන. වැරදිකාරයෝ ටික තියාගෙන උන්ට ගොඩ නගන එක. දැන් වෙන්නේ මොකද්ද? ඒකේ අනිත් පැත්ත. කොම කන පිට නෙවෙන්නේ. ඉතින් ඒ නිසා ඔබ ගාව උපක්‍රම තියෙන්න ඕන. වැරදියයි සම්මත ළමයා එහෙම වෙන්නේ ඇයි කියලා හොයා බලන්න. එයාගේ පෞල් පසුබිම මෙයාට මොන වගේ තත්ත්වයන්ද බලපාන්නේ? මෙයාට ආදරය අහිමි වෙච්ච ළමෙක්. මෙයාට මෙහිමයි මෙයාට මොන වගේ දෙයක් දෝනේ? සමහර ළමයි ඉන්න හරි ආසයි ළඟට ඇවිල්ලා හුරතල් වෙන්න. ඒතකොට එයාගේ පසුබිම තේරුම් ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයන් තියෙනවා. ආවේනික තත්ත්වයන්. ඉතින් ඒ නිසා ඒ සියල්ල තේරුම් ගැනීම ගුරුවරයෙක්ගේ ප්‍රබල කාර්යභාරයක් කියලා අපි විශ්වාස කරනවා. ඉතින් අර මං කියන් ආවේ ඒ ළමයාට ගැළපෙන වෘත්තිය තේරුම් ගන්නට ඕන. අපිට එහෙම ළමයා ෆේල් වුණු පමණින් සාමාන්‍ය පෙළ ෆේල් වෙනවා ඔක්කොම විෂයන්. හරිද? අපි කියනවා යන්න අඛණ්ඩ අධ්‍යාපනයේට. නැහැ ඔබ මතක තියාගන්න O level 3 සැරයක් කරලා ලංකාවේ අධිකරණ වෛද්‍යවරු වෙච්ච මිනිස්සු ඉන්නවා. එක සැරයක් අවුල් වුණු ගමන් අර ඔක්කොම ඉවර කරගන්නවා. සියලුම බලාපොරොත්තු ඉවරයි. එසේ නොවිය යුතුයි නේද? ඔබත් මේක ඔලුවට ගන්න. ගොඩ නැගින්න ඔබට වයස බලපාන්නේ නැහැ. KFC මුදලාලි ජීවිතේ ගොඩනගා ගත්තේ අවුරුදු 69න්. අද KFC අවන්හල් 14000කට වැඩි සංඛ්‍යාවක් ලෝකේ පුරා තියෙනවා. අවුරුදු 69 ලංකාවේ අපි 69 කියලා කිව්වහම හිතන්නේ එතනින් ඉවරයි. වීසා ගහන්න තියෙන්නේ. එමෙන්න කියන්නේ නේද? නිසා ඔබ මතක තියාගන්නට ඕන. ඔබ මේ ඉන්න ඒජ් එක, ඔබ ඉන්න මේ වයස ඔබට ලෝකයක් කන පිට පෙරලන්න පුළුවන් කෙනෙක්. හරිද? ඒ විශ්වාසය, ඒ self confidence එක හදාගන්න. ඒක ඉතා වැදගත්. එතකොට මේ වෘත්තීය උපදේශනයේදී අපි බොහොම පරිස්සම් වෙන්න ඕන. මේ වෘත්තීය උපදේශනය දෙන්න කලින් අපි හොඳට දැනුම ලබා ගන්න ඕන. දැනුම නැතුව අපිට මොකක්වත් කරන්න බෑ. රස්සාවල් තියෙන්නේ කාටද? A level science කරපු, A level maths කරපු, A level commerce කරපු නෑ. රස්සාවල් ආර්ට්ස් සයිට නෑ ඒක නෙවෙයි. රස්සාවල් තියෙන්නේ කාටද? ආයතන වල අරමුණු උඩට ගේන්න පුළුවන් කෙනාට. කවුද? භාෂා හැකියාව තියෙන, පරිගණක හැකියාව තියෙන, ආත්ම විශ්වාසය තියෙන, කැප වෙලා වැඩ කරන, ධනාත්මකව කතා කරන අන්නේ අය තමයි ආයතන හොයන්නේ. නැතුව මේ A level වලට කරේ මොකද්ද කියන එක නෙවෙයි. ඒක වැදගත් වෙන තැන් තියෙනවා. නමුත් ඒ දක්ෂතා අපි හදා ගන්නට ඕනේ. ඒ නිසා මේ කැරියර් ගයිඩන්ස් කියන එක නැත්නම් උපදේශනයේදී මාර්ගෝපදේශනය කියන එක, වෘත්තීය උපදේශනය කියන එක හරි වැදගත්. ඉතින් අපි ඒවා ඉදිරියේ කතා කරමු. මොකක්ද
මේ වෘත්තීය උපදේශනය කියන එකේදී ඔබ ගවා ගන්න ඕන දැනුම? දැන් ගොඩක් ළමයි උසස් පෙළ කරනවා වෙනුවට සාමාන්‍ය පෙළ පාත්වේ එක කරලා ඩිප්ලෝමා එක HND එක කරලා ඩිග්‍රිය කරගන්නවා. ඔබ මතක තියාගන්න ඕන මේ වැඩසටහනේ ඉන්න ඔබගේ අනාගතය කෙසේ තීරණය වන්නේද? ඔබ මේ දැන් ගුරුවරයෙක් හැටියට වැඩ කරන්න පෙරම් පුරනවා. ඔබ මේකේ අවසානයේට යනකොට ඔබ තීරණය කරනවා මං ගුරුවරයෙක් ඉන්නේ මං කළමනාකාරවරයෙක් වෙනවා. ඔබට අපි උදව් කරනවා. මම උදව් කරනවා. හරිද? ඕන විදියට පාත් එක මාරු කරගෙන ඔබට ඉස්සරහට යන්න පුළුවන්. සුළු සුළු දේවල් කරන්න තියෙනවා. මොකද අපේ කළමනාකරණයේ පැත්තේ අපි උපාධි දෙකක් දෙනවා UK වල University of Greenwich වල. ඒ වගේම අපි කාම්බෝඩියා ඩිග්‍රී එකක් කරනවා. ඉතින් ඒ බජට් එක අනුව ඒවා තීරණය කරගන්න පුළුවන්. ඔබටත් එහෙම. හරිද? ඔබ කලබල විය යුතු නෑ. ඔබට හොඳම තීරණය විතරයි අපි තෝරලා දෙන්නේ. අපිට පෞද්ගලිකව වාසේ තීරණ තෝරන්නේ. එතකොට ඔබට UK ඩිග්‍රියක් කරනකොට යන ගාන, ඉන්දියානු ඩිග්‍රියක් කරනකොට යන ගාන, කාම්බෝඩියා ඩිග්‍රියක් කරනකොට යන ගාන, ඔබට වඩාම සාධාරණ මොකක්ද? ඔබට හොඳට ගෙවීමේ ක්‍රමයක් දෙන්නේ කොහොමද? මෙන්න මේවා තමයි අපිට තියෙන ප්‍රශ්න. ඒ නිසා ඔබ මතක තියාගන්න ඕනේ මේ වැඩසටහන ඉන්න ඔබට ඔබගේ අතව දෙනවා. හැබැයි ඔබ මතක තියාගන්න ඕන ඔබට මේ දේශන තියෙන රාත්‍රී 9ට. සතිය දවසක හදිස්සිය වැටුණත් රාත්‍රී 9ට. එතකොට ඔබගේ ඉංග්‍රීසි හැකියාව හදාගෙන, ඔබගේ පරිගණක හැකියාව හදාගෙන ඔබ දැනගන්නට ඕනේ රැකියාවක් කරමින් මේ වැඩේ කරගෙන යන්න. මේක හදලා තියෙන්නේම රස්සාවක් කරන ගමන් ඔබට වැඩ කරගන්න. ෆස්ට් ඩිග්‍රී ඉවර කරගෙන මාස්ටර්ස් කරගෙන ගැනීමත් අරගන්න එපා. හරිද? එතකොට මේ කැරියර් ගයිඩන්ස් කියලා කිව්වම වෘත්තීය මාර්ගෝපදේශනය කියලා කියන්නේ මොකක්ද? Career guidance helps people choose the right career according to their interests, abilities, skills, and the qualifications. It helps them make good career decisions also. වෘත්තීය මාර්ගෝපදේශනය කියලා කියන්නේ පුද්ගලයාගේ උනන්දුව, දක්ෂතා, කුසලතා සහ සුසුකම් අනුව සුසු වෘත්තියක් තෝරා ගැනීම ප්‍රකාර කිරීමයි. ඒ නිවැරදි වෘත්තීය තීරණ ගැනීමට මඟ පෙන්වනවා. එහෙනම් ඔබ ගුරුවරයෙක් හැටියට හරි මඟ පෙන්වීම හොඳ අවබෝධයකින් කරන්න ඕනේ. අපේ සමහර ගුරුවරු ඉන උපදෙස් දෙනවා තියා මෙලෝ දානයක් දන්නේ නැහැ. කරුණ හොයන්නේ මේ දියුණු ලෝකේ කරුණ හොයන්නේ. මම ඔබට අභියෝගයක් කරන මහන්න මගෙන් ප්‍රශ්නයක් සමහර විට මට බැරි වෙයි. මම 99.99ක් මම දන්නවා ඒකට උත්තරේ. ගුරුවරයා කියන්නේ හොඳට දැනුමින් සන්නද්ධ වෙන්න ඕනේ. හොඳට දැනුමින් සන්නද්ධ වෙන්න ඕනේ. අපි අය නම් ගොම් ප්‍රශ්න අහන්නේ. නමුත් අපි එහෙම කියන එක වැරදි. නමුත් දැනුම අතින් නම් සෑහෙන්න පහළ තැනක ඉන්නේ. ඔබ කියවන්න ඕන මේ ඩිජිටල් තිරවලට හුරු වෙලා ඉන්නේ නැතුව ගුරුවරයෙක් හැටියට කියවන්න. මේවා ලියා ගන්න. ගුරු ගීතය කියවන්න. චිංගිස් අයිත්මාතවුගේ ගුරු ගීතය කියවන්න. එතන තියෙන්නේ මානවීය ප්‍රේමය. ගුරුවරයා කියන්නේ මොනතරම් කැපකිරීමක් කරන කෙනෙක්ද? ලපට හිතක් ඉස්සරහා. ඒකට කියන්නේ අපි මානවීය ප්‍රේමය. මොකද්ද? ගුරු ගීතයේ නවකතාව ලීබේ චිංගිස් අයිත්මාතව් සිංහල පරිවර්තනය තියෙනවා. කියවන්න බොරිස් පලේබොයිගේ සැබෑ මිනිසෙකුගේ කතාව. ජීවිතේ දිනාගන්නේ කොහොමද කියලා දෙන. කියවන්න නම කාන්තාරේ කුසුම කියවන්න ගැහණියක් අනේක විද දුක්ඛ දෝමනසයන්ට මුහුණ දීලා අවසාන වශයෙන් ජීවිතේ දිනාගෙන ලෝකයේ ප්‍රබලම කාන්තාවන් අතරට එන ගමන කාන්තාරේ කුසුම කියවන්න ඔබ. ඔබගේ ජීවිතේ වෙනස් වේවි. right? කියවීම හරි වැදගත්. ඔබ දැනුම ඇති කෙනෙක් වේවි. දැනුම එකතු කරගන්න. ඔබ ෆෝන් එකේ නම් ඉන්නේ ගෲප්ස් කීපයක් හදාගන්න. එනේ වලට ෂෙයා කරගෙන දැනුම හදාගන්න. වෙනස් වෙන්න. එතකොට ඒක ඔබට ගොඩාක් වැදගත් වෙනවා ඔබගේ ඉදිරි වැඩ වලට. එතකොට අද කතා කළේ වෘත්තීය මාර්ගෝපදේශනය ගැන. ඔබට සිංහලෙන් ඉංග්‍රීසියෙන් මේ දෙකම තියෙනවා. මම ඔබට මේකට එනකොට කිව්වා ඔබට භාෂාව ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි ඒකට අවශ්‍ය කරන මාර්ගෝපදේශය ඔබට අඩු නැතුව දෙනවා.
බොහොම විශ්වාසයෙන් මේවා හොඳට පාඩම් කරගන්න. ඒතර මේ අසයින්මන්ට් එක ඔබට කරන්න පුළුවන්. ඉදිරියේදී අපි ඒකට නියමිත අසයින්මන්ට් එක දෙනවා. එතකොට මේ ස්ලයිඩ් එකේ ඊළඟට සටහන් වෙලා තියෙන එකට අපි චුට්ටක් අවධානය යොමු කරලා පොදු කාරණා කීපයකට යමු. ඔබට keywords ටිකක් සටහන් කරලා තියෙනවා. counseling COUNSELLING සමහර වෙලකට එක එල්ලෙහිකුත් දානවා. උපදේශනය psychological මානසික නැත්නම් මනෝ කියන එක. student care career guidance and well-being decision making confidence ආත්ම විශ්වාසය නේද and mental health මානසික සෞඛ්‍ය ඔන්න වචන ටිකකුත් දුන්නා ප්‍රැක්ටිස් කරගන්න ඒකම පොඩි මතක් කිරීමක් කරනවා මේ වැඩසටහනේ මුල් හරියේ අපි ඉන්නේ එතකොට ඔබ මේ වැඩසටහන තුල අපි මූලික දැනුම දෙන්න පටන් අරගෙන තියෙනවා දැන් මේ අසයින්මන්ට්ස් වලට බේසික් අසයින්මන්ට් එකක් කරන්න ලෑස්ති වෙන්නේ ගුරුවරයෙක් හැටියට ඔබගේ මානසිකත්වය හදලා තමයි අපි අසයින්මන්ට්ස් වලට යන්නේ. ඒතර මේකට ඔබගේ යාළු මිත්‍රයින් සම්බන්ධ කරන්න ඔවුන්ට ජීවිතයට දෙන හොඳම තෑග්ග වේවි මේක. එතකොට මේකට සම්බන්ධ වෙන්න අර යුනි ID නම්බර් එක විතරයි ගන්න තියෙන්නේ රුපියල් 2000ක් ගෙවලා. එතකොට ඒකට අතහිත දෙන්න යාළුවෙකුට එන්න කියන්න. එතකොට ඇවිල්ලා මේ වැඩසටහනට සම්බන්ධ කරවන්න කොඩිනේටර් මිස් එක්ක කතා කරන්න. එතකොට අපි ඊළඟ සතියේත් ඊටම වැදගත් ඔබට වැඩසටහනකින් හමු වෙනවා. මතක තියාගන්න මේ වෙයි රෙකෝඩින්ග්ස් ගන්නවා කියන බලාපොරොත්තුෙන් වැඩ කරන්න එපා. මොකද මම ඔබට සජීවීව උගන්වන විදියට ෆිසිකල් ක්ලාස් එකක් යන විදියට මේක කියලා දෙනවා. බොහොම උද්‍යෝගයෙන් ඒ නිසා එතනට සම්බන්ධ වෙන්න. ඔබට වැඩි දුරටත් අවශ්‍ය වෙන මොහොතක රෙකෝඩින් ඉල්ලගත්තට මගේ යමනාපයක් නැහැ. නමුත් ඒකට හුරු වෙන්න එපා. ඒක නිසා ඔබට විශේෂ දෙයක් කෙරෙන්නේ නැහැ. මේකේ ඊළඟට සටහන් කරලා තියෙනවා බේසික් concept එක කවුන්සලින් වල. කවුන්සලින් කියන්නේ මොකක්ද කියලා. එතකොට ඔබ ඒක බලා ගන්න ඊළඟ එකට යන්න. අපේ කෝඩිනේටර් මේ ඊළඟට තියෙන්නේ මොනවද? හරි. ඒකේ key points ටික තියෙනවා. key points ටික බලා ගන්න. සිංහලෙන් ඉංග්‍රීසියෙන් තියෙනවා. උපදේශනය කියන්නේ මොනවද? උපකාර සම්බන්ධතාවයක්. විශ්වාසය සහ රහස්‍ය භාවය මත පදනම් වෙනවා. ගැටළු විසඳා ගැනීමට උපකාරී වෙනවා. ස්වයං අවබෝධය වර්ධනය වෙනවා. නිවැරදි තීරණ ගන්න පුළුවන් වෙනවා. පෞද්ගලික සංවර්ධනයට යහපැවැත්මට ප්‍රවර්ධනයට අදාළ වෙනවා. Counseling is a helping relationship and it's based on trust and confidently and it helps people solve problems and it improves self-understanding and support better decision making and finally it promotes personal growth and well-being. උපදේශනය කියලා කියන්නේ උපකාරක සම්බන්ධතාවයක්. මේක තමන්ගේ ජීවිත විකසිත වෙන්න බලපානවා. ඒක නිසා විශ්වාසය හා රහස්‍ය භාවය පදනම් වෙනවා. උපදේශකයෙක් කියලා කියන්නේ ඔයාට ඇවිල්ලා කවුරු හරි කියන ප්‍රශ්නය එහා පැත්තේ ඉන්න කෙනාට කියන එකක් නෙවෙයි. ඒක රෙකෝඩ් කරගන්න එක විතරයි අවශ්‍ය වුණොත් කරන්නේ. නැතුව තව කෙනෙකුට කවදාවත් කවුන්සලර් කෙනෙක් තව කෙනෙක්ට ඒ සිද්ධිය කියන්නේ නැහැ. ඒක code of ethics නැත්නම් ආචාර ධර්ම පද්ධතියක් එක්ක ඉස්සරහට යන විෂයක්. ඒ නිසා මේ දේවල් ආරක්ෂා කරගන්න ඕන අනිත් කෙනාගේ පෞද්ගලිකත්වයට බලපාන දේවල්. එතකොට මේක ගැටලු විසඳ ගන්න උපකාරී වෙනවා. අපේ ජීවිතවල තියෙන ගැටලු විසඳගෙන හොඳ මානසික සෞඛ්‍යකින් ජීවිතයට මුහුණ දෙන අවස්ථාව ලැබෙනවා. ඒ වගේම නිවැරදි තීරණ ගැනීමට සහාය වෙනවා. පෞද්ගලික වර්ධනය සහ යහපැවැත්ම ප්‍රවර්ධනය වෙනවා. ඒක නිසා මේක ඔබට ඊටාම ජීවිතයට වැදගත් වෙන දෙයක්. ඊළඟ කාරණාවට යමු. ඔව්. definition එක තියෙනවා counseling වල. So what else? That's all. එච්චරද? Yes, thank you. ඔබට coordinator ගේ නම්බර එක දාලා තියෙනවා.
පොඩි නම්බර එක නෙවෙයි නේද? මගේ නම්බර එක තියෙන්නේ. හරි. ඒක ළමයි දන්නවනේ. ඔබට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මට මෙසේජ් එකක් එවන්න මේ නම්බර එකට. මේල් එකක් දාන්න ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ මේල් එක DBS කොලෙජ් එකට. මම නැවත මතක් කරනවා අවසාන වශයෙන් අපේ වැඩසටහනේදී ඔබට මූලික දැනුම ලබා දෙන වැඩසටහන ආරම්භ වෙලා තියෙනවා. අපි එක පාඩමක් හැඳින්වීම කළා. අවශ්‍ය කරන මූලික දේවල් කියලා දුන්නා. ලබන සතියේ තවත් පාඩමක් කරනවා. එතකොට ඒ වගේ අවබෝධය ලැබෙනවා. එතකොට අපි මූලික අසයින්මන්ට් එකකට යන අතරතුර ඔබට අසයින්මන්ට්ස් පටන් ගන්නවා. එතකොට මම නැවතත් මතක් කරනවා පන්තිය ගැන චූටි මතක් කිරීමක් කරන්න. ඔබට ඩිග්‍රිය ගන්න පුළුවන් ආයතන වර්ග කීපයක් නැත්නම් විශ්වවිද්‍යාල කීපයක් තියෙනවා. අපි ඒව අවසානයේ කතා කරමු. ඔබට ඔබේ බජට් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. අපි දෙන විශ්වවිද්‍යාලය අපි ඔබට දෙන උපාධිය 100ක් UGC රෙකග්නයිස්. ඒ ගැන ඔබ worry වෙන්න දෙයක් නැහැ. ඇත්තටම පහුගිය කාලේ ලොකු ප්‍රශ්නයක් ලංකාවේම ඇති වුණා මේ දින උපාධිවල ප්‍රමිතිය පිළිබඳව. මම ඒක මතක් කරන්න ඕන. ඔබට නිකන් සහතික නිකුත් කරන්නේ නැහැ DBS එකෙන්. ඔබ ඊ타මත්ම ඉහළට දැනුම එකතු කරන්න ඕන. මතක තියාගන්න. වෛද්‍යවරයෙකුට වඩා බැරෑරුම් කාර්යයකට ඔබ යන්නේ. වෛද්‍යවරයාගේ අතින් ඔපරේෂන් එකක් අප්සෙට් වුණාම ලෙඩා මැරෙනවා. ඒක දන්නවා වෛද්‍යවරයාට එරෙහිව නඩු දානවා කචල් ගොඩයි. ඔබ අතින් ජීවිත ගණනාවක් විනාශ වුණත් ඒක පේන්නේ නැහැ. ඉතා භයානක රැකියාවක් මතක තියාගන්න. ඒ නිසා හරි ටෙක්නික් එක නැතුව මේ ජොබ් එකට යන්න හොඳ නැහැ. ඒක ඉතා හොඳින් අවබෝධ කරගත්ත DBS එක හැටියට අපි ඔබව හරි විදියට දැනුවත් කරලා තමයි යවන්නේ. ඒක මතක තියාගන්න. ඒ නිසා උඩින් පල්ලෙන් ඇදලා දාලා ගුරුවරයෙක් වෙන හීනයක් දකින්න එපා. හරිද? අපි ඉන්නේ ඔබගේ පැත්තේ. මම ඉන්නේ ඔබගේ පැත්තේ. ඔබට අසාධාරණයක් වෙන කිසිම දෙයක් වෙන්න මම දෙන්නේ නැහැ. ඔබට ඉතාම පහසු වැඩසටහන පමණයි මම දෙන්නේ. මිල මුදල් පැත්තෙන් පවා. ඒ නිසා ඒක රෙකග්නයිස්ද හොයන්න මැරෙන්න එපා. ඒ වගකීම විශ්වාසය තේරුම් ගන්න. අපි ප්‍රධාන වශයෙන් UK ඩිග්‍රියක් කරනවා. අපි ප්‍රධාන වශයෙන් කාම්බෝඩියා ඩිග්‍රියක් කරනවා. ඉන්දියන් ඩිග්‍රියක් කරනවා. එතකොට මේ හැම එකම UGC recognized and WES approved. WES approved කියන වචනේ පාවිච්චි කරාට WES approved එක වෙන්නේ ඊළඟ පියවරේදීව කියලා දෙන්නම්. ඒක රට යන්න බලපාන්නේ. ඉතින් අපි කරන ඩිග්‍රී වල එහෙම නිත්‍යානුකූල ගැටලු ඔබට එන්නේ නැහැ. අලුතින් එන හැම අවස්ථාවක්ම ඔබට දෙනවා. ඒකම මම චූටි මතක් කිරීමක් කරන්න ඕන. ඔබ ඉංග්‍රීසි භාෂාව හදාගත යුතුයි. අපේ වැඩසටහනේ ඒවා මේ මුදල් අය කරන්නේ නැහැ. අපේ මේකේ ඒක අපි වෙනම වැඩසටහනකට සම්බන්ධ කළාට ඔබේ මුදල් අය කරන්නේ නැහැ. මොකද අපිට තියෙන පරමාර්ථය ඔබ භාෂා 3ක් ඉගෙන ගත යුතුයි. ඒතර ඒ මතේ ඉඳලා වැඩ කරන සරසවියක් DBS එක කියන්නේ. ඒ නිසා මේ හැම එකකටම ඉන්ට්‍රොඩියුස් කරන සල්ලි කියලා අර අපේ බස් කොන්දොස්තරලා වගේ යන වැඩසටහන් නෙවෙයි මෙවුවා. මේක බොහොම සත්භාවයෙන් ජාතිය ගුරුවරු කරන වැඩසටහනක්. ඒ නිසා ඔබ විශ්වාසයෙන් බොහොම උද්‍යෝගයෙන් එන්න. මේක මුලින්ම ඔබේ ජීවිතය වෙනස් වෙන්න බලපානවා. ඔබේ ජීවිතය ලස්සන වෙන්න බලපානවා. ඔබ බොහොම සුන්දර මිනිසෙක් වෙන්න බලපානවා. ඊට පස්සේ අනිත් දේවල්. ඒ දේවල් වලට ඔබ රැගෙන යාම DBS එක හැටියට අපේ වගකීම යුතුයකම කාර්යය. ඒ නිසා ඒවට බිය යුතු නැහැ. එහෙනම් බොහොම ස්තුතියි අද දවසේ සාකච්ඡාව මම අවසන් කරනවා. ඔබ මේකින් යනකොට අයින් වෙලා යන්න කලින් thank you sir කියලා දාන්න පුරුදු වෙන්න. thank you sir good night sir කියලා. ඒතර මම තේරුම් ගන්නවා ඔබ ඊටාම සතුටින් මට සුබපතලා යනවා කියලා. ඔබගේ හඬ අවදි කරන්න ඔබ කැමති නෑනේ. ඉතින් පස්සේ හැදෙයි. thank you sir good night sir කියලා හරි සටහන දාගෙන යන්න. එහෙනම් සියලු දෙනාටම සුබ රාත්‍රියක්. good night all of you. thank you.